Hi guys, welcome to my YouTube channel. අද අපේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද HTML වලින් fonts change කරලා වෙබ්සයිට් එකක් හදන්න කියලා. මේ කලින් වීඩියෝස් වල අපි කතා කරපු විදිහට අපිට paragraphs වගේ දේවල් දාලා ඒකට වෙනස් fonts දාගන්න කොහොමද කියන එක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට මුලින්ම මේ වගේ folder එක මගේ index file එක තියාගෙන ඒ වගේම sub folder එකක් ඒක ඇතුලේ ගන්නවා fonts කියලා. ඒක ඇතුලේ මට ඉස්සරහට අවශ්‍ය වෙන හැම font file එකක්ම මේ විදිහට store කරලා මම තියාගන්නවා. මේ ttf කියන extension එකේ files තමයි fonts වලට අදාළ වෙන්නේ. ඕගොල්ලන්ට කැමති fonts මේ Google එකෙන් search කරලා download කරගන්න පුළුවන්. .ttf කියන format එකට අයිති file තමයි fonts වලට අදාළ වෙන්නේ. ඒ fonts file ටික මම මේ විදිහට fonts කියලා folder එකක් ඇතුලේ දාගෙන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. ඒ වගේම index.html කියලා මගේ index file එක මම දාගෙන තියෙනවා. මම මේ folder එක open කරන්නේ right click කරලා open with code කියලා vscode වලින් තමයි මේ folder එක මම open කරන්නේ. ඒකට vscode වලින් මට පෙන්නනවා මෙතන explorer එක යටතේ fonts folder එකේ තියෙන fonts සහ index.html කියන ෆයිල් එක මෙතන පෙන්නනවා. හරි ඊළඟට මම දැනට කෝඩ් කරගෙන තියෙනවා ස්ටයිල් එක ඇතුලේ මට අවශ්‍ය fonts වලට මේ කෝඩ් එක ගන්න කොහොමද කියලා. මේ කෝඩ් එක add font face කියලා ස්ටයිල් එකක් විදිහට මෙතන දීලා තියෙනවා. font family එක විදිහට මම දීලා තියෙනවා. මෙතන මම අරගෙන තියෙන font එක නමක් sans condense කියන font එක. ඒ වගේම මේක URL එකක් විදිහට මම source එක දීලා තියෙනවා. මේ fonts කියන folder එක ඇතුලේ open sans condense light.ttf කියන ෆයිල් එක තමයි ඒ font එකට අදාළ ෆයිල් එක වෙන්නේ. ඊට පස්සේ මම තව class එකක් අරගෙන තියෙනවා ඒ font එකේ නමින්ම. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන font එකේ නම දෙද්දි මම ඉරක් දාලා තියෙනවා. මොකද class වලට නම් දෙද්දි ඉස්තන් දාලා දෙන්න බැරි නිසා ඉරක් දාලා තියෙනවා මැදට. ඊට ඒකේ font family එකත් මේ තියෙන code එකම දාලා තියෙනවා font family open sans condense කියලා. ඒ කෝඩ් එකෙන් ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ open sans condense කියන font එක විතරයි. ඒ කෝඩ් එක තමයි ඒකට අදාළ වෙන දේ. හරි. ඊළඟට අපි බලමු කොහොමද කෝඩ් එකක් ගන්න කියලා. මේකට අපි මුලින්ම h1 එකක් අරගෙන බලමු. අන්නක මේ විදිහට අරගෙන අපි මේකට class එක තමයි දෙන්නේ මේ විදිහට. මෙන්න මේ class එක තමයි අපි ඒක දෙන්නේ. කහ පාටින් ඔයගොල්ලන්ට වෙන class එක දුන්නා නම් හරි. ඊළඟට අපි මේ විදිහට h1 එකට text එකක් දීලා බලමු. ඊට පස්සේ මම reload කරලා බලනවා මගේ page එක. ඔයගොල්ලන්ට පේනවා open sans condense කියන font එකෙන් මේ h1 එක display වෙනවා. හරි. ඊළඟට අපි බලමු අපි දාලා තියෙන අනිත් fonts වලත් text එකක් දාගන්නේ කොහොමද කියලා. මම style වලට දීලා තියෙන මේ code එකම copy කරලා අරගෙන ඊට පස්සේ මේ font family කියන එක වෙනස් කරා නම් මට හොඳටම ඇති. මෙතෙන් මම දානවා අර font එකේ නම. මෙතන පළවෙනිටම තියෙන font එකේ නම. ඊපස්සේ ඒක copy කරලා පල්ලෙහා තැන් වලට මට copy කරගන්න විතරයි තියෙන්නේ. මොකද හැම font එකම font කියන folder එක ඇතුලේ තියෙන නිසා මෙතන font slash ඊළඟට ඔයාගේ font එකේ නම දාගත්තාම ගොඩක් පහසුයි. ඊළඟට මෙතන class name එකටත් මේ font එකේ නම දීලා font family එකටත් ඒකම දුන්නාම හරි. ඊළඟට මෙතන h1 එකක් දෙමු. ඊළඟට මේකත් class එක අරකමයි. ඊළඟට ඒකටත් මොකක් හරි text එකක් දීලා බලමු. ඔයාලට පේනවා එතකොට මේ font එකට අදාළ ඒ text එක display වෙන විදිහ. ඊළඟට අපි ඉතුරුලා තියෙන්නේ Monito sans light කියලා font එකක් අපි බලමු. ඒකත් දීලා ඒකට අපි මේ විදිහට නම type කරගන්න අමාරු වෙනවා. මේ ෆයිල් එකේ ක්ලික් කරපුවාම rename කරන්න ඕනේ. මේක select කරලා copy කරගන්න. ඊට පස්සේ code එකට යන්න. ඊට පස්සේ කලින් විදිහටම වෙනස් කරගෙන යන්න මෙතන. දැන් හතරක් වෙනස් කරනවා මේ විදිහට.
ඔය අතර අපි open sans එක කලින් දාලා තියෙන්නේ. ඒ නිසා අපි no need to sans එක දෙමු. මේ විදිහට හරි අපි ඊළඟට p එකක් දාලා product එකම දීලා text එකටත් ඒ text එකම දෙමු. ඊළඟට no need to sans කියන font එකෙන් මේ text එක display වෙනවා ඔයගලන්ට පේනවා. දැන් ඊළඟට ඔයගලන්ට කැමති විදිහට ඔයගලන්ගේ fonts ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන් website ගොඩක් තියෙනවා මේ වගේ fonts download කරගන්න ඔයගලන්ට Google search කරලා බලන්න පුළුවන්. මේ font වගේම තව විවිධාකාර fonts තියෙනවා. Google එකේ search කරලා ඔයගොල්ලෝ මතක ඇතුව TTF කියන file format එකෙන් fonts download කරගන්න. ඊට පස්සේ ඒක මේ විදිහට ඔයගලන්ගේ website එක store කරන folder එක ඇතුලේ fonts කියලා වෙනම folder එකක් හදා ගන්න නැත්නම් පිළිවෙලක් නැති වෙනවනේ. ඒ folder එක ඇතුලේ මේ fonts file ටික store කර තියාගත්තාම ඊට පස්සේ ඔයගොල්ලෝ වැඩ කරද්දී හැමතිස්සෙම right click folder එක right click කරලා open with code කියන command එක දුන්නාට පස්සේ code එකෙන් මෙතන explore එක යටතේ ඒ folder එක සම්පූර්ණයෙන් open වෙලා ඔයාගේ fonts ටික වගේම HTML file ටිකක් මෙතන පැහැදිලිව පෙන්වන නිසා ඔයාලට මෙතන ඒකේ නාම දිහා බලාගෙන මෙතන කෝඩ් කරන්නත් ගොඩක් ලේසියි. ඒක තමයි අද දවසේ වීඩියෝ එක. ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ කොහොමද පහසුවෙන් fonts වෙනස් කරගන්නේ කියලා. මොකද විශේෂයෙන්ම මේ වීඩියෝ එකෙන් අදහස් කරන්නේ දැන් සාමාන්‍යයෙන් අපි desktop එකට install කරලා නැති fonts තියෙනවානේ. මේ font එක ඇත්තටම අපිට මේ desktop එකට install කරගන්න නැතුව මෙතන file එක තියාගෙන විතරක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලෝ කවදා හරි දවසක මේක web hosting කරද්දී ඒ web hosting කරන site එකටත් මේ file සියල්ල upload කරලා index.html කියන එක online web එක හරහා load වෙද්දිත් මේ font එක පාවිච්චි වෙනවා. මොකද මේක ඕනම desktop එකකින් හෝ mobile device එකකින් ඔයගොල්ලන්ට මේ font එකම display කරගන්න පුළුවන්. මොකද ඔයාගේ desktop එකේ තියෙන fonts වලට වඩා වෙන කෙනෙක්ගේ desktop එකක තියෙන fonts වෙනස් වෙන්න පුළුවන්. එතකොට අපි සාමාන්‍ය වෙනදා කරන විදිහට කරොත් එහෙම වෙන්නේ මෙතන class එකක් නොදී අපි සාමාන්‍යයෙන් කරනවානේ අර font face කියලා එකක් equal කියලා අපි මේකේ නම දෙන්න පුළුවන් අපිට. ඊට පස්සේ මෙතන අපිට දෙන්න පුළුවන් මොකක් හරි text එකක්. එහෙම කරොත් වෙන්නේ මොකද්ද මේ desktop එකේ තියෙන font එකකින් විතරක් අපිට මෙහෙම දෙන්න පුළුවන් මේ මොකක් හරි මේ text එකක්. ඒක එතකොට මේ desktop එකේ මේ calibri කියන එක තිබ්බොත් විතරයි මේ code එක යටතේ වැඩ කරන්නේ. දැන් හිතන්නකෝ ඔයගේ website එක online වලින් පාවිච්චි කරන කෙනාගේ desktop එකේ calibri කියන font එක නැහැ කියලා. එතකොට ඒක calibri කියන font එක යටතේ display වෙන්නේ නැහැ. හැබැයි මේ code එක යටතේ අපි class එකක් විදිහට මේ font එක load කරලා ගත්තොත් එහෙම ඒ වගේම web hosting කරද්දිත් මේ folder එක ඇතුලේ තියෙන fonts ඒ web hosting කරන එකට upload කරොත් එහෙම මේ classes යටතේ ඔයාලට මේ h1 ඒ වගේම p ඕනම text එකක් දාගන්න පුළුවන්. ඒ විදිහට class එක වෙනස් කරලා ඒක ගොඩක් පහසු ක්‍රමයක්. මොකද හැමෝගෙම desktop එකේ එකම font නැති වෙන්න පුළුවන් නිසා මේ වගේ විශේෂ script වගේ තියෙන font download කරලා නැති නිසා සමහරුගේ PC වල ඔයාගේ website එක ඔයාට කැමති විදිහට අනිත් අයගේ PC වලත් open කරගන්න පුළුවන් පහසු විදිහක් තමයි මේ ක්‍රමය. මේ ක්‍රමය ඔයගොල්ලෝ ඉදිරියටත් පාවිච්චි කරයි කියලා බලාපොරොත්තු වෙනවා. මොකද මේක ගොඩක් ස්ටෑන්ඩඩ් ක්‍රමයක් website වලට භාවිතා වෙනවා. හරි, අද දවසේ වීඩියෝ එකේ අවසාන විනාඩි කිහිපයටයි අපි ඇවිල්ලා ඉන්නේ. අද වීඩියෝ එකේ අපි කතා කරේ කොහොමද fonts change කරගන්නේ කියලා. මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට යමක් ඉගෙන ගන්න ලැබුණා නම් සහ ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න පුළුවන් නම් ලොකු දෙයක්. ඒ වගේම comment section එකේ ඔයගොල්ලන්ගේ ගැටලු මොනවා හරි තියෙනවා නම් add කරන්න පුළුවන්. ඒ වගේම මේ channel එකට support එකක් දෙන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ playlist එකේ මීට කලින් මම web designing සම්බන්ධ කරපු වීඩියෝ කිහිපයක් තියෙනවා. ඒවත් බලලා ඔයගොල්ලන්ගේ දැනුම පුළුල් කරගන්න පුළුවන්. එහෙනම්
අදට වීඩියෝ එක අවසానයි. ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ජය වේවා.